හැමෝටම සුබ දවසක්. ඇක්සස් ටෙක්නොලොජි වලින් සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්ටෙපර් මෝටර්ස් ගැන. විශේෂයෙන්ම CNC මැෂින් වල ප්‍රධාන උපාංග අතරින් එකක් තමයි මේ ස්ටෙපර් මෝටර්ස්. මෙහිදී ස්ටෙපර් මෝටර්ස් භාවිත කරන්නේ මොන වගේ උපකරණ වලටද? ඒවා භාවිත කරන්නේ කොහොමද? එහි අභ්‍යන්තරයේ සැකසී තියෙන ආකාරය, ඒ ආදී කරුණු ගැන ඊට අමතරව දේවල් ගැන මම මේ වීඩියෝ එකෙන් ගෙනෙනවා. ඒක නිසා මාත් එක්ක දිගටම රැඳී ඉන්න සෑහෙන දැනුමක් ලබා ගන්න පුළුවන්. හරි, අපි එහෙමනම් ඉදිරියට කතා කරමු මේ ස්ටෙපර් මෝටර්ස් ගැන. මේ තියෙන ස්ටෙපර් මෝටර්ස් යම් ප්‍රමාණ වලින් තියෙනවා. මේවා වැඩි හරියක් භාවිත කරන්නේ CD DVD ROM වල, අපි කම්පියුටර් වල තියෙන ඒ වගේ මේ ස්ටෙපර් මෝටර්ස් අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම printer වල, photocopy machine වල, injector molding machine වල, අර ප්ලාස්ටික් හදන machine වල, ඒ වගේම විශාල ෆැක්ටරි වල ওই රොබෝ ආම්ස් වලත් මේ ස්ටෙපර් මෝටර්ස් අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම අපි නිතරම කතා කරන CNC මැෂින් වලත් ප්‍රධාන උපාංගයක් තමයි මේ ස්ටෙපර් මෝටර්ස් කියන්නේ. මුලින්ම තේරුම් කරලා දෙන්නම් ස්ටෙපර් මෝටර්ස් සහ සාමාන්‍ය මෝටර්ස් අතර ඇති වෙනස මොකක්ද කියන එක. මේ තියෙන සාමාන්‍ය මෝටර්ස්, මේ තියෙන ස්ටෙපර් මෝටර්ස්. මේ සාමාන්‍ය මෝටර්ස් ප්‍රධාන වශයෙන් AC DC කියලා වර්ග දෙකකට වෙන් කරන්න පුළුවන්. DC මෝටර්ස් සාමාන්‍ය වැඩවලට භාවිත කරනවා. AC මෝටර්ස් සාමාන්‍ය ලොකු ෆැක්ටරි වල බහුල වශයෙන් තියෙනවා. මේ වගේ එක ප්‍රමාණවල තියෙනවා, සයිසස් තියෙනවා, වෝල්ටේජ් තියෙනවා. ඒ අවශ්‍යතාවයන් අනුව නිෂ්පාදනය කරලා තියෙනවා. මේ තියෙන සාමාන්‍ය DC මෝටර්ස් මේවත් යම් වැඩවලට ගැලපෙන ආකාරයට නිෂ්පාදන සමාගම් වලින් නිෂ්පාදනය කරන්නේ. මේ තියෙන අපි කතා කරන්න බලාපොරොත්තු වෙන ස්ටෙපර් මෝටර්ස් ඒවත් එක ප්‍රමාණ වලින්, එක වෝල්ටේජ් වලින්, එක සයිසස් වලින් තියෙනවා. ඒ අවශ්‍යතාවයන් අනුවට තමන්ට අවශ්‍ය ප්‍රමාණවල තෝරා ගන්න පුළුවන්. මේ තියෙන විශේෂ ස්ටෙපර් මෝටර්ස් වර්ග කීපයක්. මේ කුඩාවට පෙන්නලා තියෙන්නේ DVD CD රයිටර් වල තියෙන ස්ටෙපර් මෝටර්ස්. ප්‍රධාන වශයෙන් මේ ස්ටෙපර් මෝටර්ස් කොටස් තුනකට වෙන් වෙනවා. permanent magnetic use motors කියලා මේ පෙන්නන ආකාරයේ මෝටර්ස් තියෙනවා. මේවා නම් තරම පරණ මෝටර්ස්. ඊගාවට මේ රූපේ පෙන්නන ආකාරයේ variable election using motors කියලා වර්ගයක් නිෂ්පාදනය කරලා තියෙනවා. මේවා අතීතයේ තිබ්බ මෝටර්ස් තමයි. මේ දෙකේම සංකලනයක් වශයෙන් තමයි දැන් අපි භාවිත කරන hybrid stepper motors වෙළඳ පොලේ මිලදී ගන්න තියෙන්නේ. මේ තියෙන්නේ දැන්ට භාවිත කරන ස්ටෙපර් මෝටර්ස්. මේවා තමයි වැඩි හරියක් CNC මැෂින් වල යූස් කරන්නේ. මේවා ඉතාමත්ම පහසුයි යූස් කරන්න. විවිධ අවශ්‍යතාවයන් සඳහා ස්ටෙපර් මෝටර්ස් වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. මේ රූපයෙන් පෙන්නලා තියෙන්නේ ඒ අවශ්‍යතාවයන් වලට ගැලපෙන ස්ටෙපර් මෝටර්ස් ප්‍රොඩක්ෂන් කරලා තියෙනවා. මේ තියෙන්නේ ඒ වගේ ස්ටෙපර් මෝටර්ස් වර්ග කීපයක් තමයි. විශේෂයෙන් මේ වගේ යම් වෙනස්කම් තියෙනවා මෝටරෙන් මෝටරයට. ඒ ගැන මම ඉදිරියේදී කියන්නම්. මේ රූපයෙන් පෙන්වන්නේ නිමා 14, නිමා 17, නිමා 23, නිමා 34 ආදී ප්‍රමාණවල දීලා තියෙනවා. ඒ කියන්නේ මේ වගේ මේ සයිසස් තමයි මේ ස්ටෙපර් මෝටර්ස් වල මේ නිමා අගෙන් පෙන්වන්නේ. මෙතනම දාලා තියෙනවා මේ මිලිමීටර් ප්‍රමාණයක්. මේ ස්ටෙපර් මෝටර් සාමාන්‍ය DC AC මෝටර්ස් වගේ නෙවෙයි. දෙපැත්තටම ගමන් කිරීමේ හැකියාවක් තියෙනවා. ලෙෆ්ට් එකටත් රයිට් එකටත් දෙපැත්තටම මේ කරකවන්න පුළුවන්. ඒට අදාළ ඩ්‍රයිවර්ස් භාවිතා කරලා. ඒ වගේම යම් බර ප්‍රමාණවල තියෙන මේ ස්ටෙපර් මෝටර්ස් වලින් අදින්න පුළුවන් කියන්නේ ලෝඩ් එක දාලා එහෙට මෙහෙට මොහු කරගන්න පුළුවන් බර ප්‍රමාණවල තියෙනවා. ඒවත් මේ අදාළ මෝටර්ස් අනුව වෙනස් වෙනවා. මේ මෝටර්ස් වල යම් වෝල්ටීයතාවයන් තියෙනවා. ඒ මෝටර්ස් වලට අදාළව දෙන්න ඕනේ. මේ මෙතන මේ පෙන්නලා තියෙන පිටිපස්සේ කුඩා ස්ටිකර් එකකින් පෙන්නලා තියෙන අදාළ වෝල්ටේජ් එකක් එහෙම. මේ මෙතනත් මේ 240 වෝල්ටේජ් දීලා තියෙන විශේෂ මෝටර්ස් සඳහා. ඒ වගේම මේකේ මේ කුඩා ඩයග්‍රෑම් එකක් පෙන්නලා තියෙනවා ඇතුලේ කොයිල් පිහිටලා තියෙන ආකාරය ගැන. ඇම්පියර් ප්‍රමාණවල ආදී කරුණුත් අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම ඇන්ගල් එකක් එහෙමත් පෙන්නලා තියෙනවා.
තව දෙයක් කියන්න ඕනේ මේ ස්ටෙපර් මෝටර්ස් ගැන. විශේෂයෙන්ම මේ ස්ටෙපර් මෝටර්ස් මොනියම් හේතුවක් උඩවත් ගලවන්න එපා. ග්‍රීස් කරන්නවත් ඔයිල් කරන්නවත් යන්න එපා. ඇතුළට ඒවා අවශ්‍ය නැහැ. ඒවා කම්පැනිෙන් අදාළ විදිහට ඔක්කොම ඇතුළත් කරලා තියෙන්නේ. ගැලෙව්වොත් මේ වගේ එලයින්මන්ට් තියලා තියෙනවා. ඒවා වෙනස් වුණොත් ආය මේ තිබ්බ තත්ත්වයට මෝටරේ එන්නේ වැඩ කරත් අර නියම ටෝක් එකක් ගන්න බෑ. ඒක හන්දා එලයින්මන්ට් අපිට තියන්න බෑ. ඒවා අදාළ මැෂින් වලින් තමයි නිෂ්පාදන සමාගම් වලින් මේවා ඒ විදිහට මේ සකස් කරලා තියෙන්නේ. ඒ වගේම AC වලින් වැඩ කරන ස්ටෙපර් මෝටර්ස්ත් කීපයක් තියෙනවා. ඒ වගේම වැඩි හරියක්ම DC වලින් තමයි වැඩ කරන්නේ. මේ ස්ටෙපර් මෝටර්ස් හොඳ DC එකක් දෙන්න ඕනේ වැඩි ඇම්පියර් ප්‍රමාණයක් එක්ක. ඒ වගේම මේකේ RPM එක වෙනස් කරන්න පුළුවන්. සාමාන්‍ය DC මෝටර්ස් වගේ නෙවෙයි. Tamanට අවශ්‍ය විදිහට RPM එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඩ්‍රයිවර්ස් වලිනුත් ඒ වගේම සොෆ්ට්වෙයාර්ස් වලිනුත් ඒ වගේ කරුණුත් ඔයගොල්ලන්ට වැදගත් වෙයි. මේ රූපයෙන් පෙන්වන්නේ ස්ටෙපර් මෝටර්ස් එක්ක අභ්‍යන්තරයේ සැකසී තියෙන ආකාරය ගැන. මේ මැද තියෙන ෂාෆ්ට් එක, ඒ වගේම බෙයාරින් තියෙනවා. ඇතුළේ මේ මැග්නටික් කොටසක් තියෙනවා අභ්‍යන්තරේ. ඒ වගේම මේ ටීත් සහිත වීල් දෙකක් තියෙනවා. මෙතන මේ ලැමිනේෂන් භාවිතා කරලා තමයි මේකේ වට කව එක නිෂ්පාදනය වෙන්නේ. මෙතන මේ කොයිල් තමයි ඇතුළත් වෙන්නේ. ඒ වගේම වයර් පැත්තකින් එළියට එනවා. මේ වගේම බෙයාරින් දෙකක් තියෙනවා. මෙතනින් පෙන්වන්නේ මේ කොයිල් වල ඇතුලේ අන්තර්ගත වෙන ආකාරය තමයි දල රූප සටහනකින් පෙන්වලා තියෙන්නේ. මේක හයිබ්‍රිඩ් ස්ටෙපර් මෝටර් එකක්. මේ රූපයෙන් පෙන්වන්නේ ස්ටෙපර් මෝටර් එක අභ්‍යන්තරයේ සැකසීලා තියෙන ආකාරය ගැන. මම හිතන්නේ ඔයගොල්ලන්ට මේවා තේරුම් ගන්න පුළුවන්. මේවා ගැන වැඩි කතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ තියෙන්නේ ඇතුලේ කොයිල් වල පිටලා තියෙන ඩයග්‍රෑම් එක සාමාන්‍ය වශයෙන් ස්ටෙපර් මෝටර්ස් එකකින් අග්‍ර 4ක් එළියට එනවා. මේක තමයි A1 A2 කියලා පෙන්නලා තියෙන්නේ. මේ අනිත් කොයිල් එකේ අග්‍ර දෙක තමයි B1 B2 කියලා පෙන්නලා තියෙන්නේ. මේ පෙන්නන්නේ ස්ටෙපර් මෝටර්ස් වල ඇතුළ සැකසීලා තියෙන ආකාරය ගැන. මේ ඔයගලන්ට පේනවා තඹ කොයිල් සෙට් වටේට අන්තර්ගත කරලා තියෙනවා. ඒ වගේම ටීත් සහිත කොටස් තියෙන ඇතුලේ. මෙතන මේ මැග්නටික් ෆීල්ඩ් එක මැදි කරගත්ත ටීත් වලින් තියෙන වීල් දෙකක් තියෙන. ඒක ඇතුලේ තමයි මැග්නටික් කොටසක් තියෙන්නේ. මේ බෙයාරින්ස් මේ තියෙන එකේ අභ්‍යන්තරේ කොටස් එළියට ආපුවම තියෙන ආකාරය ගැන. මේ මෙතන රූප සටහනෙන් පෙන්නන මේ ටීත් මේ ලොකු කරලා තියෙන ආකාරය ඔයගලන් මේවා තේරුම් ගන්න පුළුවන් වෙයි. මේ තියෙන්නේ කොයිල් පිටලා තියෙන ආකාරය ගැන. මේ ස්ටෙපර් මෝටර් සාමාන්‍ය විදිහට DC වෝල්ටේජ් එකක් දුන්නාට ක්‍රියාත්මක වෙන්නේ නැහැ. බොහෝ විට ක්‍රියාත්මක වෙන්නේ ඒවට අදාළ ඩ්‍රයිවර්ස් තියෙනවා ගන්න ඕනේ. ඒවා භාවිතා කරලා තමයි මේ ස්ටෙපර් මෝටර්ස් කරකවන්න ඕනේ. ඒ අවශ්‍යතාවයල් අනුව මේ ඩ්‍රයිවර්ස් වර්ග ගොඩාක් තියෙනවා. ඒ මෝටර් වලට ඒ වැඩවලට ගැලපෙන විදිහට තමයි මේ ඩ්‍රයිවර්ස් තෝරාගන්නේ. මෙතන TB6600 කියන කොමන් ඩ්‍රයිවර් එකක්. මේක ඉතාමත්ම හොඳ ඩ්‍රයිවර් එකක්. මේකට 9 වෝල්ට් DC වලින් ඉඳන් 40 වෝල්ට් DC යනකම් දෙන්න පුළුවන්. ඒ වගේම ඇම්පියර් ප්‍රමාණවල් තියෙනවා මේ ඩ්‍රයිවර්ස් වලට දෙන. ඒවා සාමාන්‍ය දල අඩුම වශයෙන් ඇම්පියර් 3 ඉඳන් 5 8 ඒ වගේ ප්‍රමාණවල් මේ ඩ්‍රයිවර්ස් වලට දෙන්න පුළුවන්. ඇම්පියර් වැඩියෙන් දෙන තරමට හොඳයි මේ ඩ්‍රයිවර්ස් වලින්. මේ තියෙන සාමාන්‍යයෙන් අපි භාවිතා කරන ඒ 4988 කියන ඩ්‍රයිවර් එක. මේක ආඩියුනෝ බෝඩ් වල සම්බන්ධ CNC ශීල්ඩ් එකක් එක්ක වැඩ කරන ඩ්‍රයිවර් එකක් මේ තියෙන්නේ. මේ චිප් එක තමයි මෙතන මේ පෙන්නලා තියෙන ඩ්‍රයිවර් එකේ. මෙතන මෝටර් කන්ට්‍රෝල් එකක් තියෙනවා ප්‍රීසෙට් එකකින්. මේක කරකවලා තමයි මෝටර් එකේ වෝල්ටේජ් එක අඩු වැඩි කරගන්නේ. අදාළ මෝටරේ පිටිපස්සේ වෝල්ටේජ් එක ඇතුළත් කරලා තියෙනවා. ඒකට ගැලපෙන වෝල්ටේජ් එක මෙතනින් තමයි මේ කරකවලා අඩු වැඩි කරලා දෙන්නේ. මෙතන හීට් වෙනවා. ඒකට මේ හීට් සින්ක් භාවිතා කරන්න ඕනේ මේ ඩ්‍රයිවර්ස් වල. මේ තියෙන්නේ තවත් විවිධාකාර ඩ්‍රයිවර්ස් කීපයක්. මේවත් එක එක අවශ්‍යතාවයල් අනුව මේ ඩ්‍රයිවර්ස් Tamanට තෝරා ගන්න පුළුවන්. ඊගාවට මම පෙන්වන්නම් ස්ටෙපර් මෝටර්ස් වල ඇතුලේ කොයිල් කොහොමද තියෙන්නේ කියලා මේ බ්ලොක් ඩයග්‍රෑම් එකකින්. මේ සාමාන්‍ය අග්‍ර 4ක් එළියට එන ස්ටෙපර් මෝටර්ස් එක කොයිල් පිටලා තියෙන විදිහ. මේ අග්‍ර 6ක් එළියට එන ස්ටෙපර් මෝටර්ස් එක කොයිල් පිටලා තියෙන ආකාරය. මැදින් සෙන්ටර් ටැප් එකක් දීලා තියෙනවා මෙතන. මේකත් අග්‍ර
හතරක් තියෙන ස්ටෙපර් මෝටර් එක කොයිල් පිහිටලා තියෙන ආකාරය මේ රූප සටහන් බලලා ඔයගොල්ලන් තේරුම් ගන්න මේ අදාළ මෝටර වල කොහොමද කොයිල් පිහිටලා තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඒ වගේම අග්‍ර තුනක් එළියට එන වයස් තුනක් එළියට එන ස්ටෙපර් මෝටර් එක කොයිල් පිහිටලා තියෙන ආකාරයේ මේ සෙන්ටර් ටැප් එකක් තියෙනවා. මෙතෙන්දී විශේෂයෙන් කියන්න ඕනේ මේ A1 කියන මේ කොයිල් දෙක තමයි අපි වැඩි හරියක් CNC වලට භාවිතා කරන්නේ. මේ B1 කියන කොයිල් දෙක. මොකද ඒකෙදි හොඳ ටෝක් එකක් මේ මෝටර්ස් වලින් ගන්න පුළුවන්. මේ C1 කියන දෙක භාවිතා කරොත් මේ කොයිල් එක අතහැරෙනවා. එතකොට මේ කොයිල් එක විතරයි ක්‍රියාකාරී වෙන්නේ. මේකෙදිත් එහෙමයි C2 B1 කියන කොයිල් එක භාවිතා කරොත් මේ B හා C2 කියන කොයිල් එක අතහැරෙනවා. ඒකෙදි සාමාන්‍ය අර නියම ටෝක් එක ගන්න බෑ මේ මෝටර්ස් වල. මෙතෙන්දී පෙන්නලා තියෙනවා මේ කොයිල් වල සෙන්ටර් ටැප් එක අරන් තියෙනවා. මැදින් දෙකේම එකට ගන්න පුළුවන් විදිහට මේ වෝල්ටේජ් නම් අදාළ මෝටර්ස් වල වෙනස් වෙනවා. මේකේ 4 2 කියලා තියෙන්නේ සම්පූර්ණ කොයිල් එකක්. 3 1 කියලා තියෙන්නේ සම්පූර්ණ කොයිල් එකක්. මැද තමයි සෙන්ටර් ටැප් එක තියෙන්නේ. මේ දෙකම එකට කරලා 5 වෝල්ට් දෙන විදිහට මෙතන මේ ඩයග්‍රෑම් එකේ පෙන්නලා තියෙනවා. මෙතන මේ ස්ටෙපර් මෝටර්ස් එකේ ස්ටිකර් එකක් තිබ්බොත් ඒකෙත් මේ ඇතුලේ කොයිල් පිහිටලා තියෙන ආකාරය ගැන එළියට පෙන්නලා තියෙනවා. මේකේ වගේ මේ බර ප්‍රමාණවල මෙතන දාලා තියෙනවා. ඒ වගේම ඇන්ගල් එහෙම පෙන්නලා තියෙනවා. මේ වගේ ඇන්ගල් කියන්නේ මේ එක පල්ස් එකකදී ස්ටෙපර් මෝටර් එකේ ෂාෆ්ට් එක හැරෙන ප්‍රමාණය තමයි මෙතන මේ පෙන්නලා තියෙන්නේ. ඒ වගේම බාකෝඩ් එකක් තියෙනවා. අදාළ කම්පැනි නේම් එකක් තියෙනවා. මේවා කම්පැනි අනුව මේ වගේ මේ ක්වොලිටි එක වෙනස් වෙන්න පුළුවන්. ඒකත් ඔයගොල්ලන් බලලා ස්ටෙපර් මෝටර්ස් මිලදී ගන්න ගොඩාක් ඔය ජපාන් මෝටර්ස් නම් ඉතාමත්ම හොඳයි චයිනීස් මෝටර්ස් වලට වඩා. අද හොයාගන්න නම් අමාරුයි ජපාන් මෝටර්ස්. මෙතන මේ පෙන්නලා තියෙන්නේ සාමාන්‍ය නිමා 17 වගේ ස්ටෙපර් මෝටර් එක අග්‍රේ එළියට එන විදිය B ඍණ B ධන ඒ වගේම A ඍණ A ධන ආදී වශයෙන් ධන ඍණ පෙන්නලා තියෙනවා. මෙතන අග්‍ර 4ක් එළියට එනවා. මේ වගේ ධන ඍණ වෙනස් වුණාට ගැටලුවක් නැහැ. ඒ අදාළ විදිහට මැෂින් එක ගමන් කරන පැත්ත අනුව මේ ධන ඍණ තෝරා ගන්න පුළුවන්. ඒ වගේ මේකේ සයිසස් දීලා තියෙනවා මේ මෝටර් වල. මේ රූපේ ඉතාමත්ම වැදගත්. මෙතන B2 කියලා එක කල එකකින් තියෙනවා. මෙතන 2A කියලා කහ පාටින් පෙන්නලා තියෙනවා. මෙතනින් මේ තැඹිලි පාටයි කහ පාටයි කියන්නේ තනිකර සම්පූර්ණ කොයිල් එක මෙතන සම්බන්ධ කරලා තියෙන්නේ. ඒකෙදි ඕම්ස් ප්‍රමාණයක් පෙන්නලා තියෙනවා මේ කොයිල් එකේ 4.2 කියලා ඕම්ස් තියෙනවා. ඒ දෙක තමයි අපි භාවිතා කරන CNC මැෂින් වලදී. මේ මැද පින් එක අවශ්‍ය නැහැ. මොකද එතකොට ඒක කොයිල් එකක් අතහැරෙන මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ. මෙතෙන්දිත් එහෙමයි. 1D 1A කියන කොයිල් දෙක තමයි භාවිතා කරන්නේ CNC වලදී. එතකොට මේකෙදි හොඳ ටෝක් එකක් ගන්න පුළුවන්. මේ මෝටරේ උපරිම කාර්යක්ෂමතාවයකින් වැඩ කරනවා. මේ මෙතන මේ ඩ්‍රයිව් එකට සම්බන්ධ වෙන විදිහ තමයි මේ ඇරෝස් වලින් පෙන්නලා තියෙන්නේ මෝටර් එක. මේකත් මේ ඩයග්‍රෑම් එක තමයි මෙතන මේ පෙන්නලා තියෙන්නේ. ඊගාට මම පෙන්නන්නම් තමන් ගන්න ස්ටෙපර් මෝටර්ස් එක අදාළ වැඩේට අනුව තීරණය කරගත්තට පස්සේ ඒකේ ඩේටා ෂීට් බලලා ගන්න. මොකද එතකොට තමන්ට අවශ්‍ය ස්ටෙපර් මෝටර්ස් එක ගන්න පුළුවන්. මේ ඩේටා ෂීට් ඉතාමත්ම වැදගත්. අදාළ ගොඩාක් කරුණු මේ අන්තර්ගත කරලා තියෙනවා. ඒ අදාළ ස්ටෙපර් මෝටර්ස් එක නිෂ්පාදනය කරන කම්පැනි වලින් තමයි මේ ඩේටා ෂීට් ඉන්ටර්නෙට් එකට දාලා තියෙන්නේ. ඒවා ඔයගොල්ලන් ඩවුන්ලෝඩ් කරලා බලලා ඩේටා ෂීට් වල මෙෂර්මන්ට් දාලා තියෙනවා. වෝල්ටේජ්, ඇන්ගල්, ඒ වගේ බර ප්‍රමාණවල, ඒ මෝටර්ස් වල ඇම්පියර් ප්‍රමාණවල, වෝල්ටේජ්, ඒ වගේම දිග පළල ආදී කරුණු ගැන මේ ඩේටා ෂීට් වල අන්තර්ගත කරලා තියෙනවා. ඒවා ඔයගොල්ලන් බලලා Tamanට අවශ්‍ය මෝටරේ සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ මෝටර්ස් වල සයිසස් පෙන්නලා තියෙනවා. ඒක ඉතාමත්ම වැදගත්. මොකද CNC කරද්දි මේ හරි මෙෂර්මන්ට් ගන්න ඕනේ. මේ එන තැන්වල ප්‍රමාණවල එහෙම මේ ඩේටා ෂීට් වල තියෙනවා. ඒවා ඔයගොල්ලන් බලලා අදාළ එක සිලෙක්ට් කරගන්න. ඊගාට තවත් මේ
CNC වලදී වැදගත් වෙන තවත් මේ සර්වර් මෝටර්ස් කියලා එකක් තියෙනවා. Arduino වලට මේ මෝටර් එක භාවිතා කරනවා. මේක යම් ඇන්ගල් එකකට විතරයි මේ මෝටර් එක වැඩ කරන්නේ. ඒකේ අග්‍ර තුනක් තමයි මේ ඇතුළත් වෙලා තියෙන්නේ. අපි පාවිච්චි කරන්නේ මේකේ මේ අග්‍ර තුන තමයි. මේකටත් අදාළ softwares තියෙනවා. ඒවා භාවිතා කරලා තමයි මේ මෝටරේත් මේ වැඩ කරන්නේ. ඒ වගේම මේ Arduino එකෙන් Tamanට අවශ්‍ය ප්‍රෝග්‍රෑම් එක මේ ලියලා ඒකට ඇතුළත් කරලා මේ මෝටර්ස් වලින් ඔය ඩ්‍රොයින් අඳින ඒවා එහෙම අඳින්න පුළුවන්. හොඳයි, මං හිතන්නේ ඔයගොල්ලෝ මේ සෑහෙන්න මේ කරුණු ගැන ගොඩාක් මේ ස්ටෙපර් මෝටර්ස් ගැන දැනගන්න ඇති. ඒ වගේම මේ ස්ටෙපර් මෝටර් සාමාන්‍යයෙන් වැඩ කරන විදිහ මම කුඩා වීඩියෝ එකකින් අවසානයේ මේ පෙන්නලා තිනවා. ඔය මේ ඩ්‍රයිවර් එකක් නැතුව ට්‍රාන්ස්ෆෝමරයක් කැපැසිටර් එකක් භාවිතා කරලා ඔන් වෙලා කැරකෙන ප්‍රමාණය මේ වට ගන්න එහෙම පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. කැරකෙන දිශාව වෙනස් කරගන්න ඒ වගේ දේවල් පුළුවන්. ඒ වගේ මේ ස්ටෙපර් මෝටර්ස් ගැන වෙනත් මේ වීඩියෝ එකක් දාලා තිනවා. ඒකත් ඔයගොල්ලන් බලලා තේරුම් ගන්න. මේකේ තවත් ඉදිරියට ඔයගොල්ලන්ට ඒක සෑහෙන ප්‍රයෝජනවත් වෙයි. හරි, එහෙමනම් මගේ channel එකත් එහෙමනම් subscribe කරන්න, bell icon එක click කරන්න, like එකක් දාන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් වීඩියෝ මම ඉදිරියටත් ගෙනෙනවා. එහෙමනම් සුබ දවසක්. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. To interrupt the path of the electric eddy currents, the stator, the fixed part of the motor, is made up of stacked laminations. Here you see the stator of a very simple stepper motor with 4 stator teeth and 2 motor coils. When the motor coils are connected to DC voltage, a magnetic field with a north and south pole emits from its teeth. The magnetic poles can be interchanged by reversing the current flow. By switching the current of the motor coils in a certain sequence, a rotating magnetic stator field can be created. Commonly used stepper nowadays is called the hybrid stepper, which combines aspects of both permanent and variable reluctance stepper. With this motor, you can achieve a very small step angle.
To understand this motor, let's have a look at its rotor structure. The rotor consists of a permanent magnet and 2 cup rings of soft iron. The surface of these cups have precisely ground teeth, in this example 50 teeth. When these cups enclose the magnet, one ring becomes the north pole, the other the south pole. To give these cups an offset to each other, one cup is rotated, here by 3.6 degrees. To get a better understanding, let's switch to a 2-dimensional view. The stator field in full step mode switches 45 degrees within one step. The rotor, however, only rotates 1.8 degrees. But how so? Note that the rotor has 50 teeth and the stator 48, so you can distinguish sections where different magnetized poles are aligned to each other and other sections where the opposite poles are only half aligned to each other. As you know, opposite poles attract each other. On the other hand, between evenly magnetized poles, there is a repulsion. The motor is now in a stable position. Now let's switch this motor to the next step. The rotor rotates by 1.8 degrees to reach a new stable position. There are 3 commonly used excitation modes for stepper motors: full step, half step, and micro-stepping. By these modes, you determine the performance and torque of the stepper. The full step mode provides high torque because all coils are always energized. The rotor needs 4 steps to complete a 360-degree rotation. However, you have full and constant torque at all these steps. However, this mode does not improve the resolution. In half-step mode, you get a step angle half of the angle in full mode, so the resolution already doubled. On the other hand, you get no constant torque. However, micro-stepping is the most common method of controlling stepper motors nowadays. Here, the coils are provided with a voltage similar to the form of sine wave. As a result, you get smooth motion of the rotor, less stress to the parts, and the accuracy of the stepper motor increases significantly. Unfortunately, in micro-stepping, the torque is decreased about 30%. For the user, the torque speed curve is a decisive criterion for selecting a stepper. Let's have a closer look. The pull-in torque shows the maximum value of torque at given speeds that the motor can start, stop, or reverse without losing steps. Once the stepper has started, it can pass to the slew range over a ramp, which means increasing the frequency steadily. The maximum start frequency refers to an operation with no load. If the motor is run outside of the pull torque, it will stall. In summary, the stepper motor can be characterized as a DC synchronous motor. Its main applications are positioning, as it has full torque even at standstill without heating up. For simple positioning, you don't even need a measuring system, because the motor rotates with fixed step angles. The disadvantage of a stepper motor is the limited speed or RPM you can achieve.